IELTS නැතුව ඔයාගේ මුළු පවුලත් එක්කම රුපියල් මිලියන 5කටත් වඩා අඩු වියදමකින් යුරෝප් යන්න පුළුවන් කියලා කිව්වොත් ඔයා විශ්වාස කරනවද? ඔව්. ෆින්ලන්ඩ් ස්ටුඩන්ට් වීසා එකෙන් දැන් ඒ අවස්ථාව ඔයාටත් තියෙනවා. ඔයාලට දැන් අන්ඩර් ග්‍රැජුවේට් ඩිප්ලෝමා වගේම පෝස්ට් ග්‍රැජුවේට් ඩිප්ලෝමා සඳහාත් අයදුම් කරන්න පුළුවන්. IELTS අවශ්‍ය වෙන්නෙත් නැහැ. ඒ වගේම වයස් සීමාවක් අදාළ වෙන්නෙත් නැහැ. ඒ වගේම තමයි ඔයාගේ හස්බන්ඩ්, වයිෆ්, ඒ වගේම දරුවන් එක්ක වුණත් ඔයාට ෆින්ලන්ඩ් යන්න පුළුවන්. ඒ වගේම ඔයාගේ ඩිපෙන්ඩන්ට් ෆුල් ටයිම් වර්ක් කරන්නත් පුළුවන්. හිතන්න ඔයාගේ මුළු පවුලම යුරෝප් රටකට අරගෙන යන මේ සම්පූර්ණ ක්‍රියාවලිය සඳහාම රුපියල් මිලියන 5කටත් වඩා අඩු වියදමකින් ආරම්භ කරන්න පුළුවන්. ඔයත් ඔයාගේ පවුලේ අනාගතය වෙනස් කරන්න හිතනවා නම් අපිට මැසේජ් එකක් දාන්න. අපේ කණ්ඩායම ඔයාට මුල ඉඳලා අවසානය වෙනකම්ම මේ ක්‍රියාවලියට සපෝට් එක දෙනවා. Global Study Path ඔබේ විදේශ අධ්‍යාපන සිහිනය සැබෑ කරන විශ්වාසවන්තම සහකරු.